మళ్ళీ అతేరపం కీన దేహపం మళ్ళీ అతేరపం మంగ్ బట ఉంద పాడమకు గణ మళ్ళీ అతేరపం బెల్ల ఉప కోమలయకు మట గహన్ని ఏ మమ్మే గెదర బాలయ ఉప వెడిమల వెడిమల కోమలయకు బాలయట గహన్ని మళ్ళీ అతేరపం కీన దేహపం మంగ్ బట ఉంద పాడమకు గణ మళ్ళీ కీన దేహపం అతేరపం ఆయ మంగ్ బట కియన్నే తో కివ్వా నేద అయ్యట బ్యాకిల మల్లిట గాన్న మల్లిట గాండ పులువన్ యకు అయ్యట తో హితువద మే అయ్యని కంబ ముఖ్య దగ్గర మళ్ళీ వెరది పార ఎనవన హదాగండ అయ్యట అయితే తీయను ఏక మతక తీయగా అరి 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 తరపం అయ్యి మమ్మ బట కియన్నే మంబట మమ్మేకి వారు గన్నో గన్నో గన్నమయ్య అయ్యి ఉన్న అతారపం అతారపం మావయ్యి గ్యానియ కొయాగండ బరి తో వగే ఇవ్వలేకుట కెల్లో కెమతి వేదేకు అతారపం మావ అనిత్య ఉంటా తీరిజా కరండి పాయి ముఖద్ద ముఖద్ద హివలతో కియన్ని ముఖద్ద కియన్ని తో తో మంగే అయ్య నెవే వాళ్ళు పూర్వేక్ తో ముఖద్ద ముఖద్ద మళ్ళీ ఉంబై కివ కథావ అయ కే పంబలంట మంగ్ ఉంబే అయ్య నెవే తొట్ట కొయందే అకు ఏమ అయ్య కావే పూర్వమం తుంబట ఆయ్ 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 అతారపం అతారపం మంగ్ ఆయ్కేను తో మంగి అయ్య నెమెయ్యకు ఏ ఏ ఏ ఏ నవతబల నవతపియో నవతపియో ముందెన్న కొయ్ వెలే బెలువ తనకుట ఆగన్న నవతబలోగ లేబ్బి బలతబబి అయ్య బట గాలవని కొయ్ వెలే లోకు ఉంబరే ఓనవట వెడి ఏ మళ్ళీ హెం వెలేం కరదర కరన్ని తమంగి మళ్ళీ నేదే మళ్ళీ ఓమ దరకబలాగన్ని అమ్మే అమ్మే మేక మట అవకేతన కథావక్ క్యూ అమ్మే చూటి ఉంబగనాథ్ బంద్ అన్న ఉండట ముఖది కివి అయ్యట కేపం బలం అమ్మే అమ్మే మూ కేన మంగ్ ఉగి అయ్య నెమేలు అమ్మే ఏ హిందు ఊట గహన్న అయితే నేలు ఓయ్ ఓయ్ ఒక కియన్ని బరువు అమ్మే ఒక తనికరి కియన్ని బరువు మంగ్ ఏమి కివి నే అమ్మే ఆహా చూటి ఓయ్ అడిల నవత్తన దెన్న వినోదం కేమ కంద మేతన గహ మరా గన్నవా ఉంబ దెనగనింగ్ అయ్యి మమ్మే వాడు ఉంబెం గన్నో గన్నమై కొయ్యలాకారి హరి హరి ఉంబ వాడు గన్నెలా ఒక గని దయ్యమంకు కాల ఇంపటవా అమ్మో మంగి వరక మందులే హిట ఒయా ఎనవదాని మావ అంబ వెన్న ఇచ్చు నటువ ఇన్న బాబా ఏమ కియన్ని పా మగి సూకిరి బోలే కోమారి ఎన్నకు మట ఒయా బలన్నతు ఇంద బే వస్తువ మమ్మే ఫోన్ నగర కార్డు లాగాతే బొహమ అమారు వెన్ అప్ప అమ్మకి పర్స్ సెకండ్ రూపాయలు పనహా కొరకం కల్లా ఎన్న బ్యా కియన్న నంగి పా వస్తు ఒయా ఆవి నెత్తం అమ్మ పల్ల మల్లి దే పెల్ల మెరణా వాటి కక్కాల అనే బాబా వహ కండ విడియాక్ నేనే మే కాలేక్ ఒయా కార్డ్ గట్ దాగత్తే బొహమ మారు వెన్నం వహ బోతలేక్ రూపాయలు దాదా హక్ వెనవని బాబా ఏక కోమటత్ వెన్ని నే ఇంద బొరువడ కియన్నే పానే ఒయా ఉన్న అని వారం మేట ఎందోనే మే అపే ఇవాళ అయ్యాయన మన తీయను ఆయన బాయ్ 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 ఆ మళ్ళీ మన ఆగని ఇచ్చి ఉంబ చెప్పి ఒక్కమ కవుడే హంబ వెంది అన్ని ఏ హాగెదర సీతాంతకి దువానే ఆయో హ్యాంగి హ్యాంగి కరండో నేనే అయి తమసట గెలస్దే ఉంబ స్కూలింగ్ అవుట్ ఎండ్ కాలి ఇంకెళ్ళో ఆలు కరగనని ఇక పంకో మంగ అమ్మట కియన్న ఉంబ అమ్మట గిలా కొరాయి మాట హేమద మళ్ళీ ఇతంగిన్నే ఏనా ఇట పంకో మంగుంబట మునవదయ్యి తమసిటకి వెళ్ళే క్యాలు కరగన్న బ్యాకిల మంపాలి దోయి అనుంగే కురులు కూడు కడండి పాయిసే తమసిట పౌసిద్దవి మటకెళ్ళకి మేకెల మంపసతే వెన్నే ఆలు తమసే స్కూల్కి ఇల్ల వెళ్ళ ఓన మంగులకు నటాగన్ను దెంగ్ స్కూల్ వెడకరన్న పురుదు వినవ కెళ్ళొత్తే కల్లావు కరన్న కాలి అమ్మే మళ్ళీ డెమ్మతియా అవాది తీలే హదాగత్తి నెత్తం మళ్ళీ స్కూల్ ఏమ నవత్తన నదురేది మే ఏ ముఖ దొలకొప్పితే ఏమకి అన్ని అయి మళ్ళీ ముఖక్కారి నరక ఆశ్రయకటవత్ పెట్టలేదే నరక ఆశ్రయన్నాం కోమారి గొడగండ పులువంగ అమ్మే అమ్మ మళ్ళీట డెమ్మ లవ్ సిక్కక గహల అమ్మే ముఖ కివ్వే కట లవ్ పిస్సు గహలదు డెమ్మమ్మ యకో మే తమంగే లొకు అయ్యకనే గెదరిద్ది మళ్ళీ లవ్ కరండ పటంగరంద ఒక ఆపుదేం కొద్ద గెదర కొయ్యి ఒకదే పేనో అనేది అమ్మే విసిల్గా ఆయనేటి సంద కుమారి మగి మనాలి తరువారల ఉనాదమావి హే కౌలు దొరిన్ని దేవి మట ఎన్న కియా కియావి సంద కుమారి మగి మనాలి వరేం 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 ఉంబట మన సంద కుమారి అగ్గేన్ హదాన్ని
කාටදම්මේ අයියටද පුතේ එන්නකෝ චූටි පුතා කොහෙද ගියේ එන්නකෝ මං ඔයාට රස කෑමක් හදලා තියෙනවා පේනවනේ අයියේ පේනවනේ අම්මා උඹට වඩා මට වැඩියෙන් ආදරේ කියලා පේනවද මං ඉස්කෝලේ ඇරලා එනකොට එහෙම එහෙ ගිහින් එනකොට අම්මා රස කෑම හදලා අග්ගලා හදලා සමපෝත හදලා තියෙන හැටි උඹට තියෙනවද මං එහෙම සැප අනේ ඔව් මගේ රත්තරන් චූටි පුතේ එන්නකෝ මං ඔයාට සමපෝස හදලා තියෙන්නේ ත්‍රිපෝසත් ඒකට දාලා එකට දාලා ගුලි කරලා තියෙන්නේ එන්නකෝ ඒ අයියේ උඹට තොන්න වරෙන් මං ඔක්කොම කන්නේ නැහැ දන්නවනේ ඉතින් කොහොමනේ සමපෝස ත්‍රිපෝස එකට දාලා අග්ගලා හදලා තියෙනවා කිව්වේ මේ අහපන් තෝ කාගෙන් අහලා දෙයක් ඔය දැම්මම ගෑනු හොයාගත්තේ ඈ පිප්පි පිසු දැම්මේ කවුද ඔය බොරුව කියන්නේ බොරුව බොරුව උඹට දැම්මම මදන විසේ ගැහුවද ඈ ඔකට දැම්මම ටින්කිරි උනන්න පටන් ගත්තද මං තෝ කොච්චර අමාරුවෙන්ද යකෝ උස්මහත් කරුවේ තාත්තත් නැතුව තෝ තාත්තා පොඩි කාලෙමයි තාත්තා තෝ දාලා ගියේ ආය නොයෙන්නම එතන ඉඳලා මං උඹලා උස්මහත් කරන්න කොච්චර දුක්කින්නද යකෝ ඈ තෝ පිට ඒ වගේ වගක් නැහැ ඇටෙන් පොත්තෙන් එළියට එන්න කලින් ගෑනු ගෑනු මුන්ට ගෑනු විසේ ගහලා කවුද කවුද අම්මට මේ බොරුව කිව්වේ අපේ අයියාද ඈ ඕකට මන්නම් අම්මේ ඔව් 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 මම මන්නම් කාටද කියලා හොයාගන්නම්කෝ මේ අම්මගේ චූටි පුතා ඔය වගේ නෝටි වැඩ කරන්නේ නැහැ අම්මේ අයියා මේ බොරුව කියන්නේ නැත්තේ කො පැටලෙන්නේ නැති අම්මේ වෙන මොකක් හරි එකක් අනේ පුතේ ඔය වගේ ජරා වැඩ තියෙන ඒවා නතර කරපම් පුතේ දැම්මම උඹලට ගෑනු ඕනේ නැහැ ගෑණියෙක් ඕන නම් මං උඹට ඕනේ වක්කාල වයස එනකොට මං ඒ දේ කරලා දෙන්නම් පුතේ මං උඹලා උස්මහත් කරලා උගන්නලා ලොකු තැනකට යනවා දකින්න කොච්චර ආසයිද පුතේ මට ඒ සීනේ සැබෑ කරලා දීපම් පුතාලා දෙන්නම උඹලගෙන් ලොකු බලාපොරොත්තුවක් ඇතුව මං උඹලට උස්මහත් කරලා උගන්නවෙ පුතේ මොනවද ඔයි අයියේ මේ අම්මට කිව්වේ තමසේ බලනවා අම්මා අඬනවා අනේ අම්මේ අඬන්න එපා අම්මේ මං එහෙම දෙයක් කරන්නේ නැහැ මේ චූටි පුතා ඉත කීකරු පුතානේ අම්මට මං පොරොන්දු වෙනවා මං ඒ වගේ දේවල් කරන්නේ නැහැ කියලා අම්මේ හරි අඬන්න නැතු ඉන්නකෝ අම්මේ ඔව් මගේ රත්තරන් පුතේ ඔය වගේ නරක දේවල් කරන්න එපා පුතේ මේ අම්මට ඒවා දරා ගන්න බෑ පුතේ ගමේ මිනිස්සුන්ගෙන් කයි කතන්දර අහන්න බෑ පුතේ ඒ ඉඳ උඹලා හොඳට හැදියෙන් ඉන්නලා මගේ පුතේ ඒකයි මං දෙන අවවාදය උඹලට හරි අම්මේ අඬන්න නැතු ඉන්න අම්මේ අම්මේ අපි යන් අම්මේ මට බඩගිනි මොනවා හරි කන්න යන් අම්මේ අයියේ මං උඹ ගැන වෙනම බලා ගන්නම් හරි ඈ මල්ලි මල්ලි අම්මේ අම්මේ ඉක්මනට එන්නකෝ මල්ලිට මොකද්ද වෙලා මල්ලි කතා කරන්නෙත් නෑ ඉක්මනට එන්න අම්මේ ඈ ඈ මොකද මොකද්ද පුතේ වෙලා තියෙන්නේ මොකද උනේ පුතේ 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 චූටි පුතේ අනේ කතා කරපන් චූටි පුතේ අනේ කතා කරපන් චූටි පුතේ ලොකු පුතේ අර සිරිල් මාමට කියපන් ත්‍රිවිල් එක අරන් යන්න කියලා ඉක්මනට මල්ලි ස්පීතාලෙට එක්කන් යන්න මල්ලි කතා කරන්නේ නැහැ සිහියේ නැහැ ඉක්මන් කරපන් පුතේ ඉක්මන් කරපන් අනේ ડોක්ටර් මගේ පුතාට මොකද වෙලා තියෙන්නේ මුතාට පුතාට සිහිය ආවද ડોක්ටර් අම්මේ මේ අහන්නකො කලබල වෙන්නේ නැතුව මේ පුතාට ඕපොසිටිව් වර්ගයලේ තමයි ඕන වෙන්නේ වගුගඩුවක සවුත් වීගෙන එන්නේ ඒ හින්දා පුතාට ඉක්මනින්ම ලේ පොයින්ට් 30ක් දෙන්න ඕනේ අපේ බැංකුවලත් ලේ නෑ අම්මේ ඒ හින්දා ලේ ඒ පොසිටිව් වර්ගයේ ලේ තියෙන කෙනෙක් ඉක්මනටම හොයාගන්න පුළුවන් වුණොත් පුතාගේ ජීවිතේ බේර ගන්න පුළුවන් නැත්තම් නම් ටිකක් අවදානම් අම්මේ ඒක හොයාගෙන මට ඉක්මනටම දැනුම් දෙන්න අම්මේ අනේ මගේ චූටි පුතා බේර ගන්න විදියක් නැද්ද චූටි පුතා අනේ මගේ චූටි පුතේ අම්මේ ඇයි මොකක්ද ડોක්ටර් කියන්නේ මොකක්ද අම්මේ ඇයි ડોක්ටර් කිව්වේ මොකක්ද ડોක්ටර් කියනවා පුතේ ඒ පොසිටිව් වර්ගයේ ලේ ඕනලු ලේ පොයින්ට් 30ක් විතර ඕනලු වකුගඩුවක සවුත් වේගනලු වෙන්නේ ලේ පොයින්ට් 30ක් දී ගන්න බැරි වුණොත් මල්ලිගේ ජීවිතේ අනතරයලු පුතේ මේ අදිසිය කොහෙද පුතේ ලේ මෝ යන්නේ අනිකේ ඒ පොසිටිව් වර්ගයේම ලේ ඕනලු පුතේ ඉතින් අම්මේ ඕකට වද වෙන්න දෙයක් නැහනේ මගේ තියෙන්නේ ඒ පොසිටිව්නේ ඒ වුණාට පුතේ උඹත් ඉන්නේ ලෙඩ ගානේනේ උඹෙන් ලේ ගන්න බෑනේ මගේ පුතේ කියන දේ අහපන් නෑ අම්මේ මට දැන් හොඳයි ડોක්ටර්ට කියන්න මගෙන් ලේ අරගෙන මල්ලිට ලේ දීලා මල්ලි හොඳ කරන්න කියලා අම්මා කියන්නේ නැත්තම් මං කියනවා ડોක්ටර්ට ගිහින් ලොකු පුතේ අනේ කියන දේ අහපන් ලොකු පුතේ උඹකටත් ශක්තියක් නෑ පුතේ උඹේ ඇඟෙත් ඔය ලෙඩ ගොඩක් තියාගෙන කොහමද උඹ ලේ දෙන්නේ මගේ පුතේ
චූටිපුතේ චූටිපුතේ උඹට දැන් හොඳයි නේද? මගේ රත්තරනේ උඹට දැන් හොඳයි නේද පුතේ? ඇයි ඇයි අම්මේ? මම්ම ඉස්පිරිතාලේ මොකද? මට මොකද උනේ අම්මේ? මෙච්චර ශක්ති සම්පන්නව හිටපු මට මොකද උනේ අම්මේ? උඹ ශක්ති සම්පන්නව හිටියට උඹේ හිත තාම ලාමකයි පුතේ. උඹට උන දේ අපටවත් හිතාගන්න බැරි වුණා මගේ පුතේ. පිහිටට හිටියේ උඹට එකම එක්කෙනයි පුතේ. වෙන කවුරුත් හිටියේ නෑ මගේ පුතේ. ඇයි ඇයි මොකද මට උනේ අම්මේ? කවුද පිහිටට හිටියේ? මොකද්ද මේ කියන අපබ්‍රංශ තේරෙන්නේ නෑ අම්මේ. ඇයි මම මේ ඉස්පිරිතාලේ ඉන්නේ? ඔව් පුතේ. උඹට එක පාරතම කලන්තයක් ඇදලා උඹ ඉස්පිරිතාලට එක්කන් ආවා. උඹේ ඇඟේ ලේ අඩු වෙලාලු අස්වාභාවික ලෙස. ඉතින් උඹේ වකුගඩුවකුත් සවුත් වෙලාලු ඒ හින්දා පුතේ උඹට ලේ පොයින්ට් 30ක් ඕන වෙලා තිබුණා. ඒකට උඹේ මේ අයියා තමයි පුතේ. උඹේ පිහිටට අයියට හිටියේ. උන්දත් ලෙඩ ගාන ඉන්නේ. ඒ ලෙඩ ගානේ තියලා පැත්තක තියලා ලෙඩ මල්ලිට දැම්මම ලේ දෙන්න ඕනේ කියලා ඉදිරිපත් වුණා මගේ පුතේ. අඩෝ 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 අයියා. ඔව් මගේ පුතේ. මේ රත්තරන් අයියා උඹව පරිස්සම් කරගන්න ඕනේ පුතේ. උඹගේ ජීවිතේ බේරගත්තා මේ දෙයියෙක් පුතේ. අඩෝ මල්ලි උඹට දැන් හොඳයි නේද? නැගිට පන්ඩෝ ගෙදර යන්න. ඒක තමයි මල්ලි. අරෝ යන්න. උඹ නැතුව මට නම් මාරු චරිතයක් ගෙදරම. වරෙන් යන්න ඉක්මනට. ගෙදර හැමදාම රණ්ඩු වෙවි ඉඳලා එක දවසක් දෙකක් නැතුණාම හරි පාළුයි බා. වරෙන් යන්න. උඹයි ලෙඩ ගන්න ඉන්න ඕනේ. මට නිකමට හරි රණ්ඩු වෙවි ඉන්න තමයි බං මං උඹට ලේ පොයින්ට් 30ක් දුන්නේ. නැත්තන්නම් මේ වෙන මොකටවත් නෙවෙයි. අඩෝ උඹ එහෙම දෙයක් ඔ කියන්නේ ඈ? යමංකෝ ගෙදර. අනේ සන්තෝෂෙන් ඉන්නලා අනිත් පිස්සු. ඔන්න ඔහම hina වෙලා දවස පුරාම රණ්ඩු නොකර හිටපල්ලකෝ. එතකොට නේ ලස්සන. ඔ ඔ ඔන්න බලාගෙන මල්ලේ. උඹට ආදරේ බං. ඔය ඉතින් කම්මැලිකමට උඹත් එක්ක රණ්ඩු කරාට ඇත්තටම නෙමෙයි බං රණ්ඩු කරන්නේ. විහිළුවට බං. අයියකෝ ඒක නම් බඩටම රිදුනා. අද ඒක නම් විහිළුවට නෙමෙයි ගැහුවේ නේ. කලක් පාරයක්.